හායි ඔහොම ඉතින් අපේ සහෝදරයෙක් කමෙන්ට් එකක් දාලා තියෙනවා බයික් එකක් ගන්න කාලේ හරි වගේ රත්නයයි කියලා. ඉතින් මචං මං උඹට මෙහෙම කතා කියන්න තරහ වෙන්න නෑ මෙහෙම කිව්වට. මචං බයික් එක ගන්න ඇත්තටම මාත් හිනා ආසයි. ඒත් මචං බයික් වලින් මෝටර් බයික් වලින් එන අනතුරු දැක්කට පස්සේ ඇත්තටම බයික් එක ගන්න තියෙන ආසාව ටිකක් හරි ඉතින් මැකෙනවා. ඕනම දැන් මං වුණත් ඕනම කොල්ලෙක් ආසයි බයික් එකක් කරාම පොඩ්ඩක් ස්පීඩ් එකේ නේද සාමාන්‍යයෙන් යන්න. හැබැයි ඒ එහෙම ගිහිල්ලා යම් කිසි අනතුරක් වුණොත් ඒ වෙන දුක් වෙන් ඉන්නේ ගෙදර ඉන්න අම්මයි අප්පච්චි විතරයි බං. මොකද අපි ළඟ ඉන්න යාළුවෝ කිසිම කෙනෙක් නෑ අපිට කරදරයක් වුණාම නේද? ඉතින් බයික් එකක් ගන්න කොච්චර ආසාවක් තිබුණා මට. මං ඔය මවුන්ට් බයික් එක හදාගෙන පාඩුවේ ඉන්නේ. මොකද ඒක අපේ කකුල් දෙකේ ස්පීඩ් එකනේ. කොච්චර හයියෙන් ගියත් අපේ කකුල් දෙකේ ස්පීඩ් එකෙන් තමයි අපි යන්නේ. ඉතින් ඒක නිසා මම ඒක ඔය VIP රතු කිල්ලි හදන්නේ. මොඩිෆිකේෂන් කරලා ෆෑන් ගහලා ලයිට් පටි ගහලා ලස්සනට හදාන තියන් ඉන්නේ. මොකද ඒක අපේ කකුල් දෙකේ ස්පීඩ් එක මචං නේද? ඉතින් බයික් එක ගන්න ආසාව තිබුණත් ඒ ආසාව ටික කාලෙ මං මගේ ඒ හීනේ මකනවා මගේ ඔළුවෙන්. මොකද බයික් වලින් වෙන ඇක්සිඩන්ට් දැක්කාට පස්සේ ගෙදර ඉන්න අම්මට තාත්තටයි ගින්දර දෙන්න බෑ බං. ජය වේවා.